අවිද්‍යාවේ අඳුර නසා විමුක්තියේ ආලෝකය උදා විය. තමන්ට තමාම පහනක් වන්න. සක්වල ගල්පව්වක් මෙන් නොසැලෙන සිතින් පින් කරන්න. සෙවණැල්ල මෙන් ඒ පින සසර පුරා ඔබ පසුපස පැමිණෙනු ඇත. ධර්මය මුලදිත් කල්යාණයි, මැදදිත් කල්යාණයි, අගදිත් කල්යාණයි. ඒ නිර්මල ධර්මය දකින තැනැත්තා මා දකී. සියලු සංස්කාර ධර්මයෝ නැසෙන සුළුයි. මහා ප්‍රාසාද වුවද දිරා යයි. නමුත් රාගය, ද්වේෂය, මෝහය දුරු කළ සිතට බියක් නෑ. නිර්භීතව සත්‍යය සොයන්න. එවිට ඔබට අභය භූමිය හමුවනු ඇත. ප්‍රඥාව හා සමාන ආලෝකයක් තවත් නෑ. අඳුර දුරලන ආලෝකය මෙන් ඔබේ ප්‍රඥාව ලොවට බැබලේවා. ලැබූ දෙය තනිව නොවළඳා අන් අයටත් බෙදා දීම උතුම් ගුණයක්. ත්‍යාගය තුළ ඇහැත්තේ සැබෑ සතුටයි. මේ මහා පින්බිම ලෝකයටම ආලෝකයක්. දහම් සිසිලසින් මුළු ලොවම සුවපත් වේවා..